හරි. අද නම් ලංකා කෑම උයන්න යන්නේ. හැබැයි පරිප්පු පොඩ්ඩයි. පරිප්පුයි බෝංචි දාලා ඒකට උයන්න යන්නේ. සම්බෝල ටිකක් තියෙනවා. ඩීප් ෆ්‍රීසර් එකේ දාපුවා. මාළු මාළු මේක තුන පහ ටිකක් ගාලා එයා ෆ්‍රයි එකට දානවා. අද රාජ් ගෙදර කන්නේ නෑ. ඒ හින්දා ඉතින් මට ඕන දෙයක් පොඩි දෙයක් පොඩ්ඩක් හදා ගන්නවා. අදට විතරක් ඇති වෙන්න. ඒකයි පරිප්පු චූට්ට. යා. අද බත් ඉතින්. ඒක හොඳයි. Seti? Ja, Manuel. Riechst du das? Curry, Chili. Malu, Malu. Malu. Nein. Lustig. අර මාළු එක එයා ෆ්‍රයි එකට දැම්මනේ. මාර ගඳක් කියන්න හොඳත් නෑ. ඉතින් කෑමනේ. ඒ වුණාට ඉතින් ගඳයි අප්පා. මුළු ගේම එන්නේ මාළු සුවඳ විතරයි. Ich mag diesen Riecht gut, ne? Ja, lecker. රස රසයිලු. Also, Oberrasai. ඔව්. ගොඩක් රසයි රසයි. රසයි රසයි. අද නම් ඉතින් හොඳ කෑම එකක් ඈ. සුළු කෑම එකක්. ඒ වුණාට ඉතින් රස ඇති ගොඩක්. රසනේ ඉතින් තියෙන්න ඕනේ නේ. ගොඩක් දේවල් ලිව්වේ නෑ ඉතින්. එක ජාතියයි තියෙන්නේ. ඒ වුණාට ඇති මට නම්. බෝංචි පරිප්පුයි එකට දාලා. තව තියෙනවා සම්බෝලේ මං කරපිංචා ටිකක් දාලා පොල් තෙල් ටිකක් දාලා රත් කරා. ඔන්න ඉතින් කෑම එක නම් හරි. හොඳයි ඈ. කෑම එක රෙඩි. අද හොඳ අසුචි මට. අර දෙවෙනි යාළුවා ඉන්නවනේ. පළවෙනි ෂෝක් එක්කෙනත් ඈ. එක්ක යන්නේ හෙල්මට් එකක් තිබිලා නෑ බයික් එකේ..